උපරිම සෞඛ්‍ය ආරක්ෂිත පියවරයන් සමග විෂන් කියා දෙවයින පුරා ශාකා දැන් ඔබ වෙනුවෙන් විවෘතයි. දැන් සමග ජන බලවේගයේ නායක සජිත් ප්‍රේම්දාස මැතිතුමා උතුරු කොළඹට ගිහිල්ලා තිනවා ගොඩාක් කාලයකට පස්සේ. ඈ උතුරු කොළඹ. උතුරු කොළඹ නාගරික කොට්ටාස 9යි. ඡන්ද පොළවල් තිනවා 61ක්. එතකොට මේ උතුරු කොළඹ ජාතික පාසල් එකක්වත් නැහැලු. හිතා ගන්න බැලු නායකයෝ මොනවද කළේ කියලා. දැන් කාගේ නායකයෝ ගැනද මේ කියන්නේ? මේ කියන්නේ අපේ නායකයෝ ගැන නම් වෙන්න බෑ. මොකද උතුරු කොළඹ ආසනය එක්සත් ජාතික පක්ෂයේ එතුමා නියෝජ්‍ය නායකව හිටියදී මන් දන්නේ තාම ඉන්නවද කියලා. ඊළඟ උපනායකයා රවි කරුණායක මැතිතුමා තමයි උතුරු කොළඹ ආසනය අවුරුදු මහතන දශක දෙකක් තිස්සේ නියෝජනය කළේ. මම හිතන්නේ අනිවාර්යයෙන්ම සජිත් ප්‍රේම්දාස මැතිතුමා මේ අනුම්පදේ කියලා තින්නේ රවි කරුණායක මැතිතුමාට. මොකද කිව්වේ කොහේද? උතුරු කොළඹදී. මම සජිත් ප්‍රේම්දාස මැතිතුමාට මතක් කරනවා මම මහාමති හැටියට ඉන්නකොට 1995 2000 දී උතුරු කොළඹ කොට්ටාසේ මොහොදරා ආනන්ද විද්‍යාලයේ මම හදපු ගොඩනැගිලි තියෙනවා. දැන් අද වෙනකොට ළමයි 3000ක පමණ ආසන්නයකට ළමයි ඉන්නෝ. ඒක තමයි උතුරු කොළඹ කොට්ටාසේ තියෙන ප්‍රධානම සිංහල පාසල. ඒතර උතුරු කොළඹ කොට්ටාසේ මේ ගැන විතරයි එතුමා කියලා තියෙන්නේ. මොහොදර හින්දු විද්‍යාලය ගැන වචනයක් කියලා නැහැ. මොකද උතුරු කොළඹ කොට්ටාසේ ජන වර්ග අනුව වැඩිම ජන වර්ගයක් ඉන්නේ හින්දු වැතිමතු දමිල ජාතිකි. මම මහමෙදි හැටියට ඉන්නකොට තට්ටු හතරේ ගොඩනැගිල්ල ලබා දුන්නේ මොහොදර හින්දු විද්‍යාලයට. ඊළඟට හම්ස විද්‍යාලය මුස්ලිම් විද්‍යාලය. අපි කරපු වැඩ තිනෝ අපි ආණ්ඩු යටතේ බලත් ස්වභාවයෙන් මධ්‍යම රජයෙන් දෙකෙන්ම. ඒ නිසා මම කියනවා සජිත් ප්‍රේම්දාස මැතිතුමාට මේ මම හිතන්නේ හම්බන්තොට නේද වනගත වෙලා ඉඳලා සෑහෙන කාලයක් එහෙන් 125ක 26 ප්‍රමාණයක් ප්‍රතිශතයක් අරගෙන එහෙ ඉන්න බැරුව කොළඹට ආවහම දැන් කොළඹ අලුත් තැනක් එයාට. මේකයි වෙලා තියෙන්නේ. ඉතින් කාට අනුම්පදකින්වත් කමන්නේ අපිට මේ මම මේ අවස්ථාවක් කරනවා එතුමාට උත්තරයක් දෙන්න. දැන් ජාතික පාසල් දෙකක් දෙනවයි කියනවනේ. ජාතික පාසල් දෙන එක ගැන අපේ ආණ්ඩුව තීන්දුව අරන් ඉවරයි. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් ගරු මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් පසුගිය මාස කීපය තුළදී ප්‍රධාන තීන්දුවක් ගත්තා. දැනට තිබෙන ජාතික පාසල් මුළු දිවයින පුරා තිබෙන සංඛ්‍යාවට තව 1000ක් ප්‍රාදේශීය ලේකම් කොට්ටාසෙට අවම වශයෙන් දෙක බැගින් නැති සෑම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයකටම ජාතික පාසල් දෙක බැගින් හඳුන්වා දෙන්න. ඒක අධියර 3ක් යටතේ කරන්න. ඉතින් එතුමා ඒගෙන නොදැන කතා කිරීම පිළිබඳව මට තින්නේ පුදුමයක්.